ඒ ආඩම්බරකම ඔයාට මොන විදිහට ලස්සනක් තියෙනවා. ඔයාගේ හෙයාර් ස්ටයිල් එක අනේ හරිම ලස්සනයි. කො බලන්න. මේ කෙල්ල යන්නෙත් නෑ. තවත් ලං වෙනවා ආදිට. මේ ඔයා මොකද මෙතන? කෝඩිනේටර් කෙනෙක් ඕන නෑනේ නේද? ඔයා යන්න. කෝඩිනේටර් කෙනෙක් වැඩක් නැත්තේ මොකද? කෝඩිනේටර් නැතුව වැඩේ කෝඩිනේට් කරන්නේ කවුද? මෙතන ඔයාට කෝඩිනේට් කරන්න මුකුත්ම නෑනේ. මොකද අපේ ප්‍රයිවසි එක අපිට වටිනවා. ඔයා යනවද මෙතනින්? නෑ නිකි. ඔයා ඉන්න. ඔයා ඉන්න බෑ. මෙයා මොකටද අනේ මෙතන ඉන්නේ? හරියට නිකන් CCTV එකක් වගේ. කොයි වෙලාවෙ බැලුවත් එබිලා බලනවා. මොන විකාරයක්ද අනේ මේ? රශ්මි මෙයා මෙතන ඉන්න ඕනේ. අපි කතා කරන දේවල් මෙයා දැනගන්න බෑ. මෙයා තමයි වැඩේ කෝඩිනේට් කරන්නේ. ඕකේ ඕකේ. CCTV coordinator.